welcome guys. ඉතින් ඔන්න ඔයා අදත් එකතුලා ඉන්නේ අපේ channel එකෙන් ගෙනලා තියෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනාවේ එහි ෆයිල් එකක් නන් නෙමෙයි. අද වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ ඔයාලට රිමෝට් කරගන්න පුළුවන් Com.GB base එකෙන් තියෙන අලුත්ම application එකක්. හරි antivirus කරලා තියෙන්නේ. ඒ වගේම තව features වගේක් දාලා තිනවා. හරි ඉතින් අපි app එකට ගිහින් බලමු. ඉතින් ඔයා මගේ channel එක තවත් subscribe කරලා නැත්නම් දැම්ම තියෙන පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. මතක ඇතුව bell icon එක click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් මගින් බලා ගන්න පුළුවන්. හරි. මම මේ විදිහට මේ තියෙන GB WhatsApp එක මේ විදිහට open කරන්න. හරි. මෙතන උඩම තියෙනවා ඉතින් chat hide එක තියෙනවා. ඊට පස්සේ මෙතන account add button එක තියෙනවා. crash එක ගන්න නැහැ. account add button එක තියෙනවා මේ විදිහට. හරි. ඊට පස්සේ මෙතන aeroplane mode එක තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා dark mode light mode එක. ඊට search icon එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා Sam mods එකේ privacy තියෙනවා. කියන්නේ Sam privacy මෙතනින් ඒ privacy තියෙන shortcut එක මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙතන තියෙනවා Sam mods එකේ Telegram group එකයි Instagram එකයි. හරි ඊට පස්සේ මෙතන තියෙනවා GB setting එක. මේකේ තියෙනවා ඉතින් normal GB WhatsApp එකේ තියෙන හැමදේම මෙතන තියෙනවා. I think ඒක ගැන වැඩි පෙන්නන්න ඕනේ නැහැ ඉතින්. ඔයාලා දන්නවා ඉතින් GB පාවිච්චි කරනවා නම්. හරි ඊට පස්සේ මෙතන තියෙනවා message schedule තියෙනවා. auto reply තියෙනවා, modify chat තියෙනවා. මෙතන modify chat එක තියෙනවා, auto reply එක තියෙනවා, message schedule එක තියෙනවා. ඊළඟට මෙතන යට එකක් තියෙනවා extra feature කියලා එකක්. හරි. ඒකේ තමයි antivirus button ටික තියෙන්නේ. මෙතන තියෙනවා antivirus button ටික. read more අරවා මේවා TDM crash ඔක්කොම ටික තියෙනවා. ඊළඟට මෙතන more option වල තියෙනවා voice duration එක අඩු වැඩි කරන එක තියෙනවා, tick speed එක තියෙනවා, fake admin එක තියෙනවා, auto forward තියෙනවා, iOS boom test එක තියෙනවා. ඒ ටිකම තියෙනවා. හරි. ඊළඟට මෙතන තියෙනවා developer information කියලා. මේක ගහලා තියෙන්නේ අමීෂ tech show කියලා channel එකක් කරන කෙනෙක්. හරි ඉතින් මේක මගේ WhatsApp යන්නේ මං ගාපු එකක්වත් නෙමෙයි. හරි ඊට පස්සේ මෙතන තියෙනවා යාගේ social media pack එක. ඒක නම් වැඩි පෙන්වන්න ඕනේ නැහැ ඉතින්. හරි. signal connection එක අඩුයි. ඒකින්ද ඒක ඔයාලා ඉතින් app එක ගත්තාම ඔයාලා ඒක බලා ගන්න. හරි ඉතින් එතන තියෙනවා ඒ ටික. මෙතන extra feature හරි message number තියෙනවා, mass message sender තියෙනවා, new group ඒ ටික ඔක්කොම තියෙනවා. හරි setting එක බලුවොත් එහෙම app info එක තියෙන්නේ GB WhatsApp version 13.2.5 මේකේ නමක් ගමක් කිසිම ගහලා නැහැ. ඔක්කොම GB තමයි ගහලා තියෙන්නේ. හරි ඉතින් ඒ ටික ඔක්කොම තියෙනවා. මේක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලා වීඩියෝ එකට password මේ application එක ගන්න අරගෙන මේ වීඩියෝ එකේ ඇතුලේ password එකක් තියෙනවා. ඒ password එක හොයාගන්න. නිකන් application එක දුන්නාම මට කිසිම දෙයක් නැහැ. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ තවත් සුපිරි වීඩියෝ ඒ files WhatsApp ඔක්කොම දෙන්නම්. හරි ඉතින් යාළුවනේ අදට මේ වීඩියෝ එක නවත්තනවා. තවත් වීඩියෝ එකක් කරන් තව වීඩියෝ එකකින් හම්බෙමු.